ආයුබෝවන් අද 2024 මාර්තු 28 වෙනිදා බ්‍රහස්පතින්දා මොකද්ද කවුද දමිතා බේරත්න පැනලා ගිහිල්ලා ස්වාමියත් එක්කම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ඇයව අත්අඩංගුවට යනකොට ඇය අතුරුදන් වෙලා. ඒකනත් අපි බලමු. ජංගී අරගලේ විහාර මහා දේවිය. කවුද? ගලගොඩත්තේ ඥානසාර හාමුදුරුව. අවුරුදු 4කට බරපතල වැඩ ඇතුව බන්ධනාගාරගත කෙරුණා. අද අපි 얘 ගැන තවදුරටත් කරුණු අධ්‍යයනය කරලා කතා කරනවා. සංවාදේ සංකීර්ණයි. අද දැන් මේ මොහොතේ අපි අවධානය යොමු කරන්නේ ක්ලෙප්පේ ආර්යමග්ග හාමුදුරුව ගැන. ක්ලෙප්පේ ආර්යමග්ග ආර්ය කම්මဋාන සංවිධානයේ නිර්මාතෘ හෙවත් ආර්ය කම්මဋාන නොවේජියන් සමාගමේ හිමිකරු නොහොත් ශ්‍රී ලංකාවේ මාකෝ පොලෝ නොදෙකි මාකෝ පොලෝ නොවේ ක්ලෙප්පේ ආර්යමග්ග කළු මෙහෙ මාර්තු 26 වෙනිදා පෙරේදා අපි සංවාද ප්‍රවේශයේ ගත්තා මේ එපිසෝඩ් 2 ඒ එපිසෝඩ් 1 සංවාදයේ තවදුරටත් ක්ලෙප්පේ ආර්යමග්ග හාමුදුරුව ක්ලෙප්පේ ආර්යමග්ග නමින් හොර සිවුරක් පොරෝගෙන ඒ යටින් 70කුත් ඇඳගෙන ආර්ය කම්මဋාන නිර්මාතෘ සහ තවත් බොහෝ ක්‍රියාකාරකම්වල ඉදිරිපෙළ නායකයෙක් හැටියට පෙනී හිටින ඉන්ඩු පැසිෆික් ඒකාබද්ධ කළු මෙහෙයුමේ සහ ඊට සමාන්තරව දිවෙන චයිනා වන් බෙල්ට් වන් රෝඩ් ඒකාබද්ධ මෙහෙයුමේ අවසානයේදී එකම කළු මෙහෙයුමක් රට රාජ්‍ය ජාතිය අහෝසි කරලා අපේ ආදරණීය ඉඩම් කොල්ලකන මේ මහ කළු කතාවේ එක ප්‍රධාන ඡේදයක දැන් ඔහු ඉන්නවා උන්වහන්සේ කියන්නේ ලැජ්ජයි ඔහු ඉන්නවා ක්ලෙප්පේ ආර්යමග්ග මහත්මයා කිව්වත් වැරදි නෑ ඊටමත්ම බරපතල තත්වයක් නිර්මාණය කරමින් තියෙනවා එක පැත්තකින් විවස්ථා කුමන්ත්‍රණයට අවශ්‍ය දේශපාලන රසායනිකය සකස් කරනවා අනෙක් පැත්තෙන් ඊට සමාන්තරව ඊටම අදාළ රට රාජ්‍ය ජාතියට පදනම්වන මහා සංස්කෘතික හෙළ ඉතිහාසය ඝාතනය කරනවා මහා සංස්කෘතික සංහාරයක් ඒ සඳහා තෝරගත් අලුත්ම ක්‍රීඩකයා සූදුකාරයා සූදු අන්තුවා තමයි අද අපි මේ කතා කරන දින දෙකකට පෙරත් කතා කළ ක්ලෙප්පේ ආර්යමග්ග හිමි ඇලයිරක් මහත්මයා ඉන්දියානු උපමහද්වීපයේ සිටියම විකෘති කරලා ශ්‍රී ලංකා රාජ්‍යයට පදනම සකස් කරන මහා හෙළ ඉතිහාසය මහා හෙළ වංශ කතාව විකෘති කරලා විනාශ කරන කොටින්ම MCC සිටියම මාරාන්තික සිටියම අපේ ආදරණීය මෞබිම මත එළන්න එක්සත් ජාතීන්ගේ 55 වෙනි සැසියට කුමන්ත්‍රණකාරී යෝජනාවක් ඉදිරිපත් කරන්න යොදාගත්තු දේශද්‍රෝහි ජාතිද්‍රෝහි අමුතු සත්වය ක්ලෙප්පේ ආර්යමග්ග චීවර ධාරි ඒජන්තවරයා ගැන අපි පෙරේදා සංවාද ප්‍රවේශය ගන්න අතරතුර අදාළ තත්වයන් පීවරෙන් පීවර විග්‍රහ කරගන්න අතරතුර තවදුරටත් ඔහු ගැන
වරහන් ඇතුළේ උන්වහන්සේ ගැන සිවිල්ලෙන් හිටියා. තොරතුරු හොයන්න පටන් ගත්තා. බුදුන් වහන්සේ පහළ වුණේ ಭಾರತේ නෙවෙයි දඹදිව. දඹදිව තියන්නේ අපේ දූපතේ. පරසුද්ධ තමයි සිටියම විකෘති කෙරුවේ. බිහාර් ප්‍රාන්තයේ යලි ශ්‍රී ලංකා සිටීමේ ලකුණු කරමු කියනකොටම ඒ කියන්නේ ක්ලිප්පේ අරියමග්ග ව්‍යාපෘතිය හරහා ප්‍රකාශයටපත් වෙනකොටම මීමන පලානේ තරවුකාරයෝ සහ නුගත් ගමේ වහල් පිස්සු වැටෙන හැටි රාජ් සෝමදේව පුරාවිද්‍යා ඝාතකයා සහ ඔහුගේ net fm නුවන් ලියනගේ කළු කල්ලිය ඔටෝචූන් වෙන හැටි අපි එදා පැහැදිලිව විස්තර කෙරුවා. අදාළ වැඩසටහනට යටින් තිබෙන කමෙන්ට්ස් එකින් එක කියවනකොට පේනවා ඒ අති බහුතරයක් බොරු ගිනු ෆේක් accounts. ඒ කියන්නේ සංවිධානාත්මක කළු මෙහෙයුමක් මේ. ගමෙවුන් දන්නෙත් නැහැ. ශ්‍රී ලංකාවේ මාකෝ පොලෝ නොද්දකි. මේ කළු මෙහෙයුම අපි පරාජය කරන්න ඕනේ. ක්ලිප්පේ නොවිජියානු ක්ලිප් ගම්මානි පරිපාලන මධ්‍යස්ථානයේ නම. අරිය කම්මට්ටාන ක්ලිප්පේ අරියමග්ගගේ ව්‍යාපාරයේ නාමය කම්පැනි නම්බර් අපි දත් මේ විස්තර කිව්වා. 9222 9657 8. නෝවේජියානු අධිකරණ බලයට යටත් සමාගමක් ලියාපදිංචි කරලා තියෙන්නේ. ලිපිනේ කියාරොෆ් බහරකාරිත්වය ක්ලිප්පේ අරියමග්ග තේරෝ කියලවත් නෑ මංක් ඒ කියන්නේ නිකම නිකං සිවිල් පුද්ගලෙක්. HO 108 ඩෙලේවියන් උච්චාරණය වෙනස් වෙන්න පුළුවන් DALEVEIEN මේ නෝවේජියානු ගමකට අදාළ නමක්. 564 SANDNESS SANDNESS 4329 NOJ නෝවේජියානු ලිපිනයක්. නෝවේ කියනකොටම එරික් සෝල්හයිම් ජංගි අරගලේ ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ජාත්‍යන්තර කාලගුණ උපදේශක ඉදිරියට එනවා. ඒ කියන්නේ අරියකම් මට්ටාන නෝවේ එරික් සෝල්හයිම් ක්ලිප්පේ අරියමග්ග වික්‍රමසිංහ චංග් ජූලි චංග් චංග් අපි එදා සංවාද ප්‍රවේශය අවසන් කෙරුවේ එහෙමයි. තාවකාලික විරාමයකට ගියේ අදිටන් සිට. ඔය අතරේ අපි ක්ලිප්පේ අරියමග්ග අපේ ගමේ කොල්ලෙක් බව පේන නිසාම මෑන්ගේ වතගොත හොයන්න පටන් ගත්තා. තවම සොයමින් ඉන්නේ. මේ පටන් ගත්ත විතරයි. දැනට නිරීක්ෂණය වන ආකාරයට ලැබී තිබෙන තොරතුරු වලට අනුව මෑන්ගේ නම රොහාන් සමන් රත්නායක බිංගිරිය ප්‍රදේශයේ. මේ ඉදිරිපත් කරන තොරතුරු වැරදි නම් ක්ලිප්පේ අරියමග්ග ස්වාමින් වහන්සේට එහෙම නැත්නම් මහත්මයාට ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඕනෑම මොහොතක 0.74454340 දුරකථනය විවෘතයි. නිදි නැත්නම් අනිවාර්යෙන්ම ප්‍රතිචාර දක්වනවා. ප්‍රතිචාර දක්වන්නේ නැත්නම් පණිවිඩයක් තියන්න පුළුවන්. ක්ලිප්පේ අරියමග්ග ස්වාමින් වහන්සේට වරහන් ඇතුලේ මහත්මයාට එක්ක ඇලිරක් මහත්මයාට අපි ආදරෙන් ගෞරවයෙන් යෝජනා කරන මේ තොරතුරු වැරදි නම් වහම කතා කරා. අපි ඔබට අවස්ථාවක් දෙනවා ඔබේ ඇත්ත තොරතුරු ඉදිරිපත් කරන්න. මේ රට පිළිබඳ ප්‍රශ්නයක්. රට රාජ්‍ය ජාතිය. අපි ඔබට ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ බිලෝ ද බෙල්ට් ගහන්නේ. රට රාජ්‍ය ජාතිය වෙනුවෙන් අපි ඔබව බිත්තියටම තියලා ප්‍රශ්න කරනවා. මේ ඔබේ ප්‍රශ්නයක් නෙමෙයි අපේ ප්‍රශ්නයක්. මේ රටේ පොදු මහජනතාවගේ ප්‍රශ්නයක්. ඔහු නෝවේජියානු ශ්‍රී ලාංකික දිත්ත පුරවැසියෙක් කතාවේ හැටියට විවාහ වෙලා ඉන්නේ විදේශීය කාන්තාවක් සමග සුදු කාන්තාවක් සමග. ඇය පෙනුමින් බොහෝ විට නෝවේජියානු කාන්තාවක් විය යුතුයි. නම තවම ලැබුණේ නැහැ. ඡායාරූප පෙළක් ලැබුණ මේ ඡායාරූපවල ඇය ඉන්නවා පැහැදිලිවම ඔහුගේ බිරිඳ විය යුතුයි. ඔහු ඒ කියන්නේ ක්ලිප්පේ අරියමග්ග හිමි වරහන් ඇතුලේ ඕ ඇලිරක් මහත්මයා ස්වාමින් වහන්සේ හෝ මහත්මයා
කලෙක සමහර විට මේ දැනුත් විය හැකි ස්ටීවන් හෙල්ගජන් නමිනුත් පෙනිහිඳිමින් විවිධ ව්‍යාපාරික කටයුතු කරලා තියෙනවා. එයනු ඔහු කූට ව්‍යාපාරිකෙක් බව පේන්න තියෙනවා. ඔහුගේ ප්‍රධාන ජාවාරම්කාර ඉලක්කය ඉඩම්. ඉඩම් ජාවාරම. ඒ නිසාම MCC ඉඩම් කොල්ලේටත් ඔහු තෝරගත්තා විය හැක. ඔහුට ඒ පිළිබඳ හසල දැනුමක් තියෙන නිසා. ඔහු කලක් ස්ටීවන් හෙල්ගජන් නමින් අන්තර්ජාලය හරහත් ඉඩම් ජාවාරම කරලා තියෙනවා කියලා තොරතුරු ලැබෙමින් තියෙනවා. අපි මේ ගැන ඉදිරියේදී කතා කරනවා. ග්‍රීන් ෆීල්ඩ් කියන්නේ පොල් වගාවට මුවා වෙලා රජයේ ඉඩම් නීති විරෝධී ආකාරයෙන් කුට්ටි කරලා කට්ටි කරලා විකුණන ඔහුගේ ජාවාරමක් බව දැනට ලැබී තිබෙන තොරතුරු හරහා තහවුරු කරගන්න පුළුවන්. අපි අධ්‍යයන කටයුතු කරමින් ඉන්නේ. නිරීක්ෂණය වන ආකාරයට ඔහු මේ ජාවාරමට අතගහන්නේ 2004 පමණ දිග අතීතයක්. ඒ දවස රාජපක්ෂ පාලන සමයේදී ඔහු උපරිම අවස්ථා ලබාගෙන තියෙනවා. නවීනතම කෘෂි තාක්ෂණයේ සාම්ප්‍රදායික දැනුම සමග එක්සත් ජාතීන්ගේ සහස්රක සංවර්ධන ඉලක්ක සපුරගන්න තමයි මෙදා ක්ලිප්පේ අරියමග්ග එදා රොහාන් සමන් රත්නායක හෙවත් ස්ටීවන් හෙල්ගජන් ශ්‍රී ලංකාවේ මාකෝ පොලෝ වැඩට බහැලා තියෙන්නේ. වැඩ පටන් අරන් තියෙන්නේ 2011 දී ලොව කෘෂි කර්මාන්තයට ලැබෙන ඉහළම ප්‍රමිති සහතිකය ග්ලෝබල් GAP නොදකි පමණක් නෙවෙයි අග්‍රාමාත්‍ය සම්මානයනුත් ඔහු පිදුම් ලබලා තියෙනවා. අපේ කතානායකයා ක්ලිප්පේ අරියමග්ග චෞර රජා හරියටම ගත්තොත් අපි බලමු එහෙමද නැද්ද. ඔබ වහන්සේට වහම නිවැරදි කරන්න පුළුවන් මේ තත්ත්වයන් වැරදි නම්. අපි පිළිගන්නවා හිසරමා සමාව භජනය කරනවා. මාර වැඩක්. ඒ දවස 2011 රාජපක්ෂ පාලන සමය තුළ මෙවැනි විවිධ තරවුකරුවන් රජ මගුල් කාපු බව අපි දන්නවා. තාඹුගල ගොයියත් ඒ කතාවේ තැනක ඉන්න. අපි තාඹුගල ගැනත් තොරතුරු හොයනවා. පට නිවැරදි තොරතුරු දීපල්ලා දන්න එකෙක් තාඹුගල ඉඩම් කොල්ලේ ගැන. නිශ්චිත තොරතුරු අපට අවශ්‍යයි. මේත් තාඹුගල වර්ගයේ කතාවක් තමයි. කොහොම හරි වැඩි පත්තු වෙලා තින්නේ 2013 දී තොරතුරු වලට අනුව. රජයේ ඉඩම් අල්ලගත්තා. අන්න චෝදනාව. අදාළ චෝදනාව මත අපේ කතානායකයාට ඒ කියන්නේ රොහාන් සමන් රත්නායකට නඩුවක් පැවරෙනවා. පුත්තලම මහේස්ත්‍රාත් අධිකරණේ අදාළ නඩුවේ විස්තරත් අපි තවම හොයනවා. අනාගතයේදී ලැබෙන ඉඩ තියෙන අපි බලමු. විමර්ශනය කරලා තියෙන්නේ ජනාධිපති විමර්ශන ඒකකය. කතාවේ හැටියට ගොසිප් කතාවලට අනුව එහෙම වෙන්න හේතුව සනත් නිශාන්ත මේ කතාව යට ඉඳලා තියෙන මණ්ඩලයේ කචල් එකක්. මණ්ඩලයේ කචල් එකක් නිසා තමයි නිශාන්ත සනත් නිශාන්ත අනිත් පැත්තෙන් කකුලෙන් ඇදපු නිසා මෑන්ට ඉස්සරහට යගන්න බැරි වෙලා තියෙනවා. ඒ අතර සියල්ල කඩා වැටලා තියෙනවා. ඔයස්සේ අපේ ක්ලිප්පෙට තවත් නඩුවක් වැටෙනවා හලාවත මහේස්ත්‍රාත් අධිකරණේ. තොරතුරු නිවැරදි නම් අපි බලමු මේ තොරතුරු ඇත්තද කියලා. හලාවත මහේස්ත්‍රාත් අධිකරණේ අදාළ වතු යායට අල්ලගෙන හිටපු ග්‍රීන් ෆීල්ඩ් වතු යායට රකවරණය දුන්නු ආරක්ෂක සමාගමට අදාළ ගෙවීම් කෙරුවේ නැහැ කියලා චෝදනා එල්ල වෙලා අවසානයේදී අදාළ නඩුව වැටිලා තියෙනවා හලාවත අධිකරණේ. නඩුවට අදාළව ක්ලිප්පේ හෙවත් රොහාන් සමන් රත්නායක අත්අඩංගුවට අරගෙන ඇප දෙන්න කෙනෙක් හිටපු නැති නිසා රක්ෂිත බන්ධනාගාර ගත කෙරිලා තියෙනවා. අපි මේ සියල්ල ගැන තවදුරටත් තොරතුරු සාක්ෂි හොයනවා. පස්සේ දවසක ඔහු ඇප ලබාගෙන පුත්තලම මහේස්ත්‍රාත් අධිකරණ නඩුවට එරෙහිව 2014 කොළඹ ශ්‍රේෂ්ඨාධිකරණයට මූලික අයිතිවාසිකම් නඩුවක් ගොනු කරපු බවත් කියවෙනවා. විස්තර මදි. ඒ අස්සේ ග්‍රීන් ෆීල්ඩ් ඉඩම් ජාවාරමට අදාළ දූෂිත ගනුදෙනුවලට අදාළ තවත් නඩු වැලක් ගොනු වෙලා තියෙනවා. ඒ විස්තරත් අපි බලාපොරොත්තුවෙන් ඉන්නේ. ග්‍රීන් ෆීල්ඩ් අධ්‍යක්ෂවරයෙක් ලෙස හිටපු උදේ ජනක කෙනෙක් ගැනත් කියවෙනවා. ඔහු ගැනත් අපි හොයනවා. ඔය නඩුවල එක ප්‍රධාන වගඋත්තරකාරයෙක් කතාවේ හැටියට මේ කියන පුද්ගලයා අපි ඔහු ගැනත් හොයමු.
උදය ජානක. ඔය නඩුමැද්දි අධිකරණයේ මගහැර හැර ඉඳලා අන්තිමට රටපැන්න කතාවක් තමයි අපට පේන්න තියෙන. රටපැනලා නෝවෙන් මතුවෙනවා. මතුවෙන්නේ හිමිනමක් විදිහට. චීවරයක් දරාගෙන. කරුවල ගස්වැව, පුත්තලම, නවගත්තේ ගම වගේ ප්‍රදේශවල වල් අලි ගම්මදින මට්ටමක්ම නිර්මාණය වෙලා තියෙනවලු මේ හාදය ඒ දවස වනාන්තර විනාශ කරපු තරමට. ඉඩම් අල්ලගෙන වනාන්තර විනාශ කෙරුවා කියලා නූතන ක්ලිප්පේගේ නමට යටින් සටහනක් තියෙන ෆුට් නෝට් එකක් අපි ගෙනත් ඉදිරියේදී බලනවා. ඔහුගේ දඩබිම තමයි ග්‍රීන් ෆීල්ඩ් මෙහෙයුම් මධ්‍යස්ථානයේ තමයි වනාත විල්ලුව. වනාත විල්ලුව කේන්ද්‍රීයව තමයි පොල් වගාවකට මුවා වෙලා. පොල් වගාව කරන්න හිතුවද කියලා අපි දන්නේ නැහැ. පොල් වගාවට මුවා වෙලා මේ කියන ඉඩම් කොල්ලේට සම්බන්ධ වෙලා තියෙනවා. ඔහුගේ බිරිඳ විය යුතුයි අදාළ උත්සවයට සම්බන්ධ ඡායාරූප පෙළක් ලැබිලා තියෙනවා. මේ ඡායාරූප පෙළේ ඉන්න කාන්තාව, සුදු කාන්තාව. ඔහු කොහොමත් විවාහ වෙලා ඉන්නේ නෝවේජියානු කාන්තාවක් සමග බව පේනවා. ඒ නිසා තමයි ද්විත්ව පුරවිසකමත් ඔහුට ලැබෙන්නේ නැත්තේ. අපි බලමු ඉදිරියේ තවදුරටත් විස්තර හොයාගන්න. ශ්‍රී ලාංකික, ශ්‍රී ලංකාවේ ලෝපතල මාකෝ පෝලෝගේ කතාව. ග්‍රීන් ෆීල්ඩ් ජාවාරම් කර ආයතනය විවෘත කරන අර කියපු උත්සවයේ අර කියපු ඡායාරූප පෙළ අපි පරීක්ෂා කරනකොට අත්‍යවශ්‍ය ඡායාරූප කීපයක් පමණක් අරගෙන පෝස්ට් එකක් හදන්න හිතුවා. පෝස්ට් එක දාලා තියෙන්නේ සමාජ මාධ්‍ය තුල, Facebook ඇතුළු. රොහාන් රත්නායක හෙවත් ක්ලිප්පේ අරියමග්ග මෙන්න කියලා අපි දැම්මා. ඔහු ටයිකෝට් ඇඳගෙන ඉන්න ඡායාරූපයක් සහ මෙදා චීවර ඇඟලාගෙන ඉන්න හැට්ටේ සමග ඒ ඡායාරූපය. හිනාවත් සමානයි, මුහුණේ හැඩතල ෆීචර්ස් සමානයි. ඒ අනුව පැහැදිලිවම එකම පුද්ගලෙක් වී යුතු. එහෙම නෙවෙයි නම් කියන්න අපි සමාභජනය කරලා ඉල්ලාස් කරගන්න. ඔය ඡායාරූප අතර, ඒ කියන්නේ අදාළ උත්සවේ ක්ලිප්පේගේ බිරිඳ බව අනුමාන කළ හැකි අර කියපු සුදු කාන්තාවගේ ඡායාරූප තියෙනවා. දිමු ජයරත්න පැහැදිලිවම ඉන්නවා. ඔහු එවකට ප්‍රබල ඇමතිවරයෙක්, රාජපක්ෂ පාලනේ. ජගත් පුෂ්ප කුමාර හොඳ සෙල්ලක්කාරයෙක් මෑණි ඉන්නවා. සංජය ලීලාරත්න මෑණුත් ඉන්නවා. රාජපක්ෂ කඳවුරේ හොඳ ක්‍රීඩකෙක්. අදටත් රාජපක්ෂ පාලනේ නොදැවි ක්‍රීඩා කරන තරුණ ජවසම්පන්න හාදය, බැසිල් රාජපක්ෂගේ ගෝලය සංජය වෙදිරිමාන්න මෑණුත් ඉන්නවා. ටයි එකක් එහෙම දාලා තව නිලියක් කියලා අනුමාන කළ හැකි කාන්තාවක් ඉන්නවා. හොයාගන්න අමාරුයි නම. තවත් පුද්ගලයන් පිරිසක් ඉන්නවා. ප්‍රධාන නළුව තමයි ලැජ්ජයි කියන්න ඕයි ජේ.ආර්.පී. සූර්යප්පෙරුම. ජේ.ආර්.පී. සූර්යප්පෙරුම ජාතිකත්වයේ පියා විදිහට ඉන්නේ. උන් දැන්න ගියාද? ගියා. ගියේ නැහැ. තවම ඉන්නවා. රටට එරෙහිව කිසිදා නොමියන පුද්ගලෙක් තමයි ජේ.ආර්.පී. සූර්යප්පෙරුම. දැනගෙන ක්‍රීඩා කෙරුවද නොදැන ක්‍රීඩා කෙරුවද කියලා දන්නේ නැහැ. ක්‍රීඩාව රටට එරෙහිව. කුඹි පොතේත් ජේ.ආර්.පී. සූර්යප්පෙරුමගේ සෙල්ලම ගැන ලියලා තිනවා. වෙලාවක් අවුත් බලහල්ලා. තවත් තොරතුරු ලැබෙමින් තියෙනවා. අපි බලමු ඉදිරියේදීත් මේ කියන පුද්ගලයා වංචාකාරයෙක්ද, මේ කියන ඉඩම් කොල්ලයට සම්බන්ධ නඩු මගහැර සිටින, අත්අඩංගුවට ගැනීමට නියමිතව සිටින පුද්ගලයෙක්ද, එහෙම නැත්නම් ඇත්තටම ශාන්ත දාන්ත බුදුදහම තුළ ගොඩනැගුණු ස්වාමින් වහන්සේ කෙනෙක්ද කියලා අපි දන්නේ නැහැ. අපි ඒ ගැන විවෘත මනසින් බලාගෙන ඉන්නවා. තොරතුරු ඉදිරිපත් කරන්න මේ සියල්ල අපට විසඳ ගන්න හේතුව මේ රට රාජ ජාතිය පිළිබඳ ප්‍රශ්නයක්. එතෙක් නෝවේ එරික් සොල්හයිම් ක්ලිප්පේ අරියමග්ග වික්‍රමසිංහ චංග් ප්‍රොජෙක්ට් එක ගැන අපි දැඩි විමසිල්ලෙන් බලාගෙන ඉන්නවා. ඉතිහාසය වෙනුවෙන් අපි සාක්ෂි ගොනු කරනවා. අපට එක එකාගේ පුද්ගලික ජීවිත වැඩක් නැහැ. හැබැයි මේ පුද්ගලිකත්වය රටට එරෙහිව, රාජ්‍යට එරෙහිව, ජාතියට එරෙහිව ක්‍රියාත්මක වන තැන අපි අනිවාර්යෙන්ම කොන්දේසි විරහිතව ඇදිහත් වෙනවා. අපි අපේ ආදරණීය අම්මව බේර ගන්න ඕනේ. අපි උන්දැගේ ආදරණීය දරුවෝ. බොලාලා ලැස්ති වෙලා වැඩේ අමාරුයි. ඒත් අපට ඉතිහාසය අනිවාර්යෙන්ම බල කරනවා. වැඩේ කරන්න. මොකද්ද වැඩේ?
රට රාජ්‍ය ජාතිය රකින්න වැඩේ.